අද මම පෙන්නන්නේ අපි කරපු තවත් ලොයල්ටි කාඩ් ඕඩර් එකක්. මේ ඕඩර් එක ඇවිල්ලා අපි 2022 කරන්නේ අවුරුදු 5ක් වෙනවා මේ කාඩ් එක කරලා. බලන්න තාමත් කාඩ් එක ක්වොලිටි එකටම තියෙනවා. මේකේ මේ ෆ්‍රන්ට් ෆේස් එකේ බ්ලැක් ලුක් එක වැඩි නිසා අපි මේක දීලා තියෙන්නේ මැට් ෆිනිෂ් වලින්. එතකොට කාඩ් එකේ රියර් එකෙත් බ්ලැක් ලුක් එක වැඩි නිසා අපි මැට් ෆිනිෂ් වලින් තමයි කාඩ් එක ගහලා තියෙන්නේ. එතකොට අර ස්ක්‍රැච් මාක් එහෙම එනවා අඩුයි. ඒත් එක්කම ඒ ෂොප් එකේ පොස් සිස්ටම් එකට මැච් වෙන විදිහට අපි බාකෝඩ් එක දීලා තියෙනවා. කාඩ් එකේ තික්නස් එක ඇවිල්ලා 0.76 millimeters thickness එකක්. කාඩ් එක හොඳට හයියට තියෙනවා. ඉතින් මේක ඇවිල්ලා දැන් අවුරුදු 5කට වැඩි. ඉතින් මේ වගේ හොඳ ක්වොලිටි ප්‍රීමියම් ලුක් එකක් තියෙන ලොයල්ටි කාඩ් එකක් කරගන්න අපිට කතා කරන්න, අපිට මැසේජ් කරන්න. අපේ නම්බර් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා.